Hi යාළුවනේ welcome to my YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙලා තියෙන bell icon එක click කරන්න. මම දාන වීඩියෝ එක ඔයාලා ළඟට notification එක මාර්ගයෙන් කාටවත් කලින් ගෙන්න ගන්න පුළුවන් එතකොට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ සල්ලි ගන්න පුළුවන් app එකක් ගැන. මේකේ තියෙන්නේ task complete කරන්න. මම description එකේ දාලා ඇති link එක මේ app එක install කරගන්න පුළුවන් ඔයාගේ phone එකට. මේ BigBig Cash කියන app එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න මම ඉන්ස්ටෝල් කරලා තියෙන ඕපන් කරලා තියෙන්නේ ඊළඟට ඔයාලා මේකට සයින් ඉන් වෙන්න ඕන සයින් ඉන් වෙන්න නම් මේ පැත්තේ තියෙන කෙළවරේම තියෙන පොතක් වගේ අයිකන් එක ක්ලික් කරන්න මෙතන තියෙන උඩම සයින් ඉන් කියලා සයින් ඉන් කියන එක ක්ලික් කරන්න ඒ ක්ලික් කරලා ඔයාලට Facebook වලින් මේකට සයින් ඉන් වෙන්න පුළුවන් නැත්නම් ඊමේල් එකක් මගෙන් සයින් ඉන් වෙනවා. මම නම් රෙකමන්ඩ් කරන්නේ ඊමේල් එකක්. මම දැන් සයින් ඉන් දීලා තියෙන දැන් Google මේ ඊමේල් එකක්. ඊමේල් එකක් තෝරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට මගේ දැන් ඊමේල් ටික එනවා. මම මෙතනින් මගේ ඊමේල් එක තෝරගෙන මේකට දෙනවා. මම දුන්න ගමන් මේ සයින් ඉන් වුණා. successfully කියලා මැසේජ් එකක් ආවා මට. මේ සයින් ඉන් වුණ ගමන් ඔයාලට මේ ඩේලි රිවෝඩ් එකක් ගන්න පුළුවන් coin 30ක් මේ තියෙන ටාස්ක් එක මෙන්න මේ app එක ඉන්ස්ටෝල් කරගෙන මේ තියෙන ඉස්සෙල්ලාම කියලා තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඊට පස්සේ ස්ටාර්ට් කරගන්න කියලා. ඊට පස්සේ මිනිත්තු 4ක් මේ ගේම් එක ප්ලේ කරන්න කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට coin 300ක මුදලක් ඔයාලගේ wallet එකට ඇඩ් වෙනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා all දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ එක ඔයාලා notification එක මාර්ගෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒතකොට මම අර daily reward කියන එක click කරා. ඊට පස්සේ මට coin 30ක මුදලක් මගේ wallet එකට add වෙලා තියෙනවා දැන්. අපි බලමු මේකේ PayPal වලට මේකේ withdraw ගන්න පුළුවන්. මෙතන මගේ coin 30 add වෙලා තියෙනවා මගේ wallet එකට. ඔයාලා මෙන්න මේ code එක ගැහුවොත් ඔයාලා coin 300ක මුදලක් ගන්න පුළුවන්. coin 500ක මුදලක්. මම පෙන්නන්නම් දැන් PayPal වලට මේ තියෙන PayPal ඔයාලගේ PayPal එකේ email එක මෙතනට දීලා coin 10000ක් වල ඔයාලට ඩොලර් එකක් ගන්න පුළුවන්. ඇත්තටම ඔයාලට මේක දවසින් ඩොලර් එකක් ගන්න පුළුවන් coin 10000ක් වෙලා. මම withdraw එකක් ගත්ත ගමන් ඔයාලට proof ගේන්නම් බලන්න. ඔයාලට බලන්න පුළුවන් coin 5000ක ටාස්ක් එකක් තියෙනවා. ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරලා ඔයාලට coin හොයන්න පුළුවන්. මම කියන්නේ මේ app එක ගොඩක් හොඳයි. නම් මං ගිහින් යන්න යාළුවනේ ඔයාලට සුබ දවසක්. මගේ channel එක subscribe කරලා ඊට හැපෙලා තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මම දාන වීඩියෝ එක ඔයාලා ළඟට notification මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන් එතකොට.